දිනපතා කෝමාරිකා ආලේප කිරීම මගින් කළු පැහැති ස්වභාවය ඉවත් කර සුදු පැහැති සමක් ලබා දේ. ඔබට දීප්තිමත් සමක් ලබා ගැනීමට කෝමාරිකා මදය සූරා ජෙල් එකක් වශයෙන් ආලේප කළ හැකිය. කෝමාරිකා පානයක් වශයෙන්ද සකසා පානය කළ හැකිය. අධික සූර්යාලෝකයෙන් සම ආරක්ෂා කර දීම කෝමාරිකා ආලේප කිරීම මගින් සිදුවේ. සමට ආරක්ෂක පටලයක් ලෙස ක්‍රියා කිරීමද සිදුවේ. සම මතුපිට ඇතිවන සීරීම් සුව කර කැළැල් නැති කිරීමේ හැකියාව ඇත. කෝමාරිකා වලට ආවරණ පටල ඉක්මනින් වර්ධනය කිරීමේ හැකියාව ඇත. කෝමාරිකා පානයක් වශයෙන් සකස් කරගන්නා ආකාරය. හොඳින් වැඩුණු කෝමාරිකා පිත්තක් ගෙන එහි යුෂ භාජනයකට සූරා ගන්න. එම කෝමාරිකා ජෙල් මෙන් හත් ගුණයක් ජලය එක් කර ගන්න. අවශ්‍ය පමණට සීනි එක් කරන්න. එම ද්‍රාවණය සෙල්සියස් අංශක 70ක පමණ උෂ්ණත්වයක රත් කරගන්න. වෙනත් භාජනයකට දමා ගන්න. දිනපතා වීදුරු භාගයක් පමණ මෙය පානය කළ හැකිය. කෝමාරිකා ෂැම්පු එකක් වශයෙන්ද භාවිතා කළ හැකිය. එමගින් හිසේ ඇතිවන තුවාල, හිස් හොරි සුවපත් කරගත හැකිය. කෝමාරිකා මගින් ෂැම්පු එකක් සාදා භාවිතා කරන ආකාරය. තම්බා ගත් උළුහාල් ස්වල්පයකට කෝමාරිකා මදය සූරා කලවම් කරන්න. එය නෑමට පැයකට පෙර හොඳින් හිසේ ගල්වන්න. පැයකට පසු සෝදා හරින්න. එයින් හිසේ ඇතිවන තුවාල සුවපත් කරගත හැකිය.